ආයිබෝන් ඔයාලා හැමෝටම අද මම අරගෙන ආව ඔයාලා වෙනුවෙන් Samsung Galaxy A21s කියන අලුත්ම මොබයිල් ෆෝන් එක. Galaxy A21s කියන්නේ Samsung ලගේ A series lineup එකේ එන බජට් ෆෝන් එකක්. මේ ෆෝන් එක හේතු දෙකක් නිසා අපිට වෙනත් ෆෝන් වලින් ගොඩක් වැදගත් වෙනවා. එකක් තමයි මේකට එනවා මිලිඇම්පියර් 5000ක පවර්ෆුල් බැටරි එකක්. අපි ගොඩක් වෙලාවට ෆෝන් එකක් ගනිද්දි බලන ප්‍රධානම දෙයක් තමයි බැටරි ලයිෆ් එක. ඉතින් ඒ choice එකට නම් මේක ගොඩක් හොඳයි. මේ ෆෝන් එක ෆුල් charge කරලා දවස් දෙකක් හොඳින් ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. දවසක් ෆෝන් එක heavy use කරත් බැටරි එකේ dead වීමක් ඇති වෙන්නේ නැහැ. ඒක තමයි මේ ෆෝන් එකේ තියෙන විශේෂත්වය. ඒකයි මේකට එන බැටරි එක massive බැටරි එකක් කියලා හඳුන්වන්නේ. ඒ වගේම මේකට 15 watt fast charge එකක් හම්බ වෙලා තියෙනවා. අනිත් කාරණේ තමයි මේක බලගැනිලා තියෙන Exynose 850 කියන processor එකකින්. ඒක first low end chipset එකක්. සාමාන්‍යයෙන් අපි ෆෝන් එකක් ගනිද්දී ඒකට අමතරව තවත් බලන දේවල් තමයි ඒ ෆෝන් එකට beautiful display එකක් තියෙනවද, camera quality එක කොහොමද, fast performance තියෙනවද වගේ දේවල් වලින් එකක්වත් අඩුම තරමේ තියෙනවා නම් අපි ඒ ෆෝන් එක ගොඩක් වෙලාවට ගන්න select කරනවා. Galaxy A21s කියන්නේ මේ සියල්ලම අන්තර්ගත වෙච්ච ෆෝන් එකක්. මේකේ ඩිසයින් එක ගත්තාම ඔයාලට පේනවා ඇති ඉතා ආකර්ෂණීය gradient finish එකක් තමයි මේකෙන් එන්නේ. rainbow look එකක් තියෙන්නේ. මේකේ ප්ලාස්ටික් කවර් එකකින් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. මේ gradient look එක ඔයාලා දැකලා තියෙන A51 එකේ වගේ එන pattern එකක් නෙවෙයි. මේක ගොඩක් natural plain color එකක් තියෙන්නේ. ෆෝන් එක අතට ගත්තාම මේක ගොඩක් අතට පහසුවෙන් රඳවා ගන්න පුළුවන්. ඩිස්ප්ලේ එක ගැන කතා කරනකොට Galaxy A ෆෝන් වල Super AMOLED ඩිස්ප්ලේ එකක් තමයි දකින්න තියෙන්නේ. නමුත් මේ ෆෝන් එකේදී Infinity O කියන ඩිස්ප්ලේ එකක් තමයි ඇවිත් තියෙන්නේ. මේකේ ස්ක්‍රීන් සයිස් එක 6.5 inch, resolution 720ත් 1600ත් HD+ resolution තියෙනවා. 270යි ppi density සමග. මේ ෆෝන් එකට rear mounted fingerprint reader එකක් තමයි තියෙන්නේ. display fingerprint sensor එක වගේම Samsung rear fingerprint reader එකත් ඉතා නිවැරදි ලෙස නිර්මාණය කිරීමට උන් සමත් වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි mid range එකේ දකින කැමරා setup එකක් තමයි මේ ෆෝන් එකටත් ඇතුළත් වෙලා තියෙන්නේ. නමුත් මිලෙන් අධික A series ෆෝන් වල එන කැමරා setup එකට නම් සමාන නැහැ. ඒ වුණාට quality එක අතින් ඉතා ඉහළ කැමරා setup එකක් මේකටත් අපිට ලැබිලා තියෙනවා. අපි බලමු මේකට එන කැමරා වර්ග මොනවාද කියලා. 48 megapixel wide camera එක f2.0 aperture, 8 megapixel ultra wide camera f2.2 aperture, 2 megapixel macro f2.4 aperture, 2 megapixel depth f2.4 aperture. depth camera එක මගින් background එක අපට අවශ්‍ය විදියට blur කරගෙන main camera එක මගින් daytime එකේ හොඳ විචිත්‍රවත් photos ලබා ගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. අඩු ආලෝක තත්ත්වයක් යටතේදී වුණත් ඉතා හොඳ තත්ත්වයේ photos ලබා ගැනීමේ හැකියාව තියෙනවා. නමුත් A31 A41 වල වගේ ඒ වෙනුවෙන් වෙන night modes නම් මේකට ඇතුළත් වෙන්නේ නැහැ. selfie camera එක 13 megapixel wide camera එකක්. මේ කැමරා එකටත් ප්‍රමාණවත් නිවැරදි වර්ණ සහිත ඡායාරූපයක් ගැනීමේ හැකියාව තියෙනවා. අනිත් ෆෝන් වල වගේම ඔයාලට මේකෙත් බලා ගන්න පුළුවන් 3.5mm headphone jack, USB type C port, speakers, power and volume keys. punch hole එක ෆෝන් එකේ left corner එකට තමයි මේකේ ඇවිත් තියෙන්නේ. RAM එක 3GB, 4GB හා 6GB වශයෙන් එන්නේ. ඒවා internal capacity එක 32GB හා 64GB වශයෙන් එනවා. ඒත් එක්කම මේකට dedicated slot එකකුත් අන්තර්ගතයි. මේකේ RAM එකට අනුව අඩු graphic ප්‍රමාණයක් යටතේ Call of Duty වගේ ඉහළ graphic තියෙන games උනත් හොඳින් play කරන්න පුළුවන්. OS එක විදිහට Samsung නිර්මාණය කරන One UI 2.1 සමග Android 10 version එක තමයි ක්‍රියාත්මක වෙන්නේ. මේක තමයි පළමු Galaxy ෆෝන් එක Samsung නිර්මාණය කරන One UI 2.1 කියන core version එක ක්‍රියාත්මක වෙන. හැබැයි මේ core version එකටත් ඇතුළත් වෙලා තියෙන Galaxy M series එකට එන සමාන මූලික ලක්ෂණ ටිකක් තමයි. One UI 2.1 වල විශිෂ්ට sharing function ඇතුළත් වෙලා තිබීම තමයි වැදගත් වෙන්නේ මේකේ. මේ ෆෝන් එකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි මේ ෆෝන් එකට water protection එකක් ලබා දීලා තිබීම. සාමාන්‍යයෙන් budget ෆෝන් එකකට ඒ වගේ features එකක් එනව දකින්න නැහැ. ඒත් මේ ෆෝන් එකට ඒ වගේ පහසුකමක් ලබා දීලා තිබීම මම හිතන්නේ ෆෝන් එකක් මිලදී ගනිද්දී ඔයාලට හිතන්න තවත් හොඳ කාරණයක්. මේ වගේ කරුණු ටිකක් තමයි Galaxy A21s ෆෝන් එක සම්බන්ධයෙන් ඔයාලට දෙන්න තියෙන්නේ. ඉතින් ඔයාලා තවම මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, අලුතෙන් එන videos නරඹන්න bell icon එකත් click කරන්න. අපි ආපහු මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.